ඒ කණ්ඩායමට ක්‍රියාකාරකම් එක බැගින් දීලා තියෙනවා. අවශ්‍ය ද්‍රව්‍ය අර ඩෙස් එකේ තියලා තියෙනවා. තමන්ගේ කණ්ඩායමේ ක්‍රියාකාරකමට අදාළ ද්‍රව්‍ය අතනින් ගිහිල්ලා තෝරගෙන එන්න තියෙනවා. හරි. ඊට පස්සේ ඒ ක්‍රියාකාරකම කරලා ඉවරුණාට පස්සේ ඒක මම බලනවා. ඊට පස්සේ ඔයාලා මාරු වෙන්න ඕන ඊළඟ කණ්ඩායමට. ඒ කියන්නේ ඊළඟ කණ්ඩායමේ ක්‍රියාකාරකම කරන්න. හරි. හරි, එක කණ්ඩායමක් ක්‍රියාකාරකම අවසන් කරලා තිනවා. හරි, දැන් ඔක මේ අයි මුල් තත්යකට තියලා තියන්න ඕන අනිත් කණ්ඩායමට කරන්න. ඔක්කොම ඔක්කොම එන්නේ කියන ද්‍රව හඳුනාගෙන ඉන්නේ. ඔව්. කොහොමද කරන් තින්නේ? නූලක ගැට ගහලා තියලා තිබ්බාමේකේ. උතුර දකුණු මෙයාකට තියෙන. ආ, දැන් කොහොමද කෝ මට පෙන්වන්නේ මේකේ උත්තර ද්‍රව්‍ය කොහෙද තියෙන්නේ? උතුර කොහෙද තියෙන්නේ? ඔයි පැති. රතු පාට තියෙන්නේ. කොහොමද උතුර කියලා ඔයා කියන්නේ දැන්? එන්න අපි සලකුණ නෑ, ඔක අපි තුම් සලකුණ නැත්තම් ඒකට තව උපකරණයක් තියෙනවා. ඒක නෑ නෑ, උතුරු දිශාව හොයාගන්න නේද? තවට උස්සන්න ඕක. මාලිමාවේ පෙන්නනවා අත ගන්න. මාලිමාව හැමතිස්සෙම හැරෙන්නේ කොහෙද? උතුරු දිශාවට. හරි, දැන් මේ මෙහෙ උතුර. එහෙනම් මේකත් හැරෙන්න ඕනේ ඒ දිශාවට. බලන්න, ඕක නිශ්චල වෙන්න ඕනේ. මේ උත්තර මේකේ තියෙන උතුරු දිශාවයි මේක උතුරු දිශාවයි සමාන. ඒ කියන්නේ මේ උතුරු දිශාවට හැරෙන්නේ මොකද්ද? රතු උත්තරත් නැහැ. රතු පාට තියෙන උත්තරත් නැහැ. නිල් පාට තියෙන දක්ෂිණ. රයිට්. මට ආකර්ෂණය කරලා පෙන්නන්න ආකර්ෂණය වෙන ඒව මොනවද නැතිව මොනවද කියලා. ආකර්ෂණය වෙනවද? කියන්නේ මම ප්ලාස්ටික් රූල ආකර්ෂණය නෝවි. යකඩ ඇනිය ආකර්ෂණය වේ. පිත්තල කාසිය ආකර්ෂණය වේ. චුම්බක බල රේඛා දිගේ යකඩකුඩු රටාවකට පිහිටනවා. ඒ කියන්නේ චුම්බක බල රේඛා පිහිටන ප්‍රදේශයට අපි කියන්නේ මොකක්ද? චුම්බක ශේෂ්ත්‍රය. චුම්බක ශේෂ්ත්‍රය කියලා. චුම්බක මේ බල රේඛා මෙම මෙහ උත්තර ද්‍රව්‍ය ඉඳලා දක්ෂිණ ද්‍රව්‍ය දක්වා මෙහෙම විහිදෙනවානේ. ඒ බල රේඛා කියන්නේ අපිට පේන්නේ නැහැ. චුම්බකයක් ගත්තාම චුම්බකයේ බල රේඛා අපිට පේන්නේ නැහැ. ඒතකොට මේ බලා ගන්න තමයි අපි මේ පරීක්ෂණය කරන්නේ. යකඩු කුඩු ඉහිලා ඒක බලන්න. නැත්තම් සාමාන්‍යයෙන් අපිට චුම්බකයක් කියලා බලුවම මේකේ බල රේඛා අපිට පේන්නේ නැහැ. ඔකට හරි නේද?
මොකද පරීක්ෂණය කරන්න චුම්බකේ ද්‍රව හඳුනාගෙන කොහොමද හඳුනාගන්නේ උත්තරද්‍රවයට නැවත හැරෙනවානේ. උතුරු දිශාවට හැරිලා තියෙන උත්තරද්‍රවයේ ඒක අනිත් පැත්ත දක්ෂිණ ද්‍රවයේ විදිහට හඳුනා ගන්න පුළුවන්. මාලිමාවත් එක්ක ඒක ගැලපෙනවා. මාලිමාවේ උතුරු දිශාව මේ චුම්බකයේ උතුරු දිශාවට සමපාත වෙනවානේ. හරි. දැන් ගන්නවා. පාඩම කරන්න දෙයක්වත් නැහැ. බලන්න. එක පළවෙනි කණ්ඩායමෙන් කරේ චුම්බකයකට ආකර්ෂණය වන ද්‍රව්‍ය. චුම්බක කියන්නේ චුම්බකවල තියෙන විශේෂත්වය මොකක්ද? විවිධ ද්‍රව්‍ය ආකර්ෂණය වෙනවානේ. මොකද වෙන්නේ? ද්‍රව්‍ය ආකර්ෂණය. සමහර ද්‍රව්‍ය ආකර්ෂණය වෙන්නේ නැහැ. එතකොට මේ පළවෙනි කණ්ඩායමෙන් කරේ ආකර්ෂණය වෙන ද්‍රව්‍ය මොනවද? ආකර්ෂණය නොවන ද්‍රව්‍ය මොනවද කියලා හොයලා බලපිට නේද? එතකොට අපි කියනවා චුම්බකයකට ආකර්ෂණය වෙන ද්‍රව්‍ය වලට නම චුම්බක ද්‍රව්‍ය. චුම්බක වලට ආකර්ෂණය වෙන ද්‍රව්‍ය වලට මොකද කියන්නේ? චුම්බක ද්‍රව්‍ය. දැන් ඒ පළවෙනි කණ්ඩායමෙන් කියන්න බලන්න චුම්බකයට ආකර්ෂණය වුණු ද්‍රව්‍ය මොනවද කියලා. යකඩයන. කාසි, සමහර කාසි. තව? තවනයි. ඒ හැත්ත කටු වගේවා. තව? අල්පිනිටි. තව? ද්‍රවින් පින් නේ වාණි ඒ වගේව ආකර්ෂණය වුණා. ඒ එහෙම ආකර්ෂණය නොවන වට කියලා චුම්බක නොවන ද්‍රව්‍ය කියලා. හරි. එහෙනම් චුම්බක ද්‍රව්‍ය කියලා තියෙනවනේ ඉස්තන. එතන ලියන්න.